සම්පවත්ලාද සැනින්ගෙනන අපගේ යුටබ් චැනලයට ඔබව සාදරෙන් පිළිගන්නවා. මෙන්න දැලබඩු තවත් තැන සම්පවතක්. ශ්‍රී ලංකා පදිචන පෙරමුණ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට සහයෝගය ලබා දෙන්නේ 2024 වර්ෂයේ ජනාධිපතිවරණය දක්වා පමණක් බව එම පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේකරවර්ධන මහතා සඳහන් කරයි. ඉන්පසු මෙරට රාජ්‍ය නායකයා කවුදැයි තීරණය කිරීමට ජනතාව ජනාධිපතිවරණයේදී කටයුතු කර ඇති බවත් හෙතෙම පවසයි. රට පත්ව තිබූ නීතියක් ඇති අයාලේකයේ තත්ත්වය පාලනය කිරීම සඳහා වික්‍රමසිංහ මහතා අවස්ථාව ලබා දුන් බවත් එය නිසි පරිදි ඉටු කිරීම සම්බන්ධයෙන් වික්‍රමසිංහ මහතාට ස්ථිරවත් වන බවත් ඔහු පවසීය. මන්ත්‍රීවරයා මේ බව කියා සිටි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පක්ෂ ගෝලස්ථානයේදී වාද හමුවක් අමතමින් ඉදිරි අයවැය යෝජනාවලිය රටේ ජනතාවට ගොඩක් හෝ සහන ලබා දීම සම්බන්ධයෙන් පක්ෂයක් ලෙස දැඩි අවධානයෙන් පසුබිම බවද ඔහු පැවසීය. ජාත්‍යන්තර මුල අරමුදල කියන සියල්ලම කිරීමට ගියහොත් අවසානයේ නැයි ලැබෙන විට රටේ ජනතාව වාගිට භාගයක් මියගොස් තිබෙන ඇතැයිද පැවසූ ඔහු ජනතාව වාගිට මරා රටක් මරාගෙන ණය අරගෙන වැඩක් නැති බවද තවදුරටත් කියන සිටියේය. මෙවැනි සම්පවත් ලද සෙනින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.